අයිබෝවන් Learne YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අලුත් වීඩියෝ එකක් ගෙන ආවා. ගොඩක් කට්ටිය අපි පහුගිය දවස්වල decentralized exchanges ඒ වගේම bank accounts වගේ wallets ඒ ගැන කතා කරද්දී ආපු ප්‍රශ්නයක් තමයි external wallet එකක් හදන්නේ කොහොමද කියලා කතා කරන්න. ඉතින් මොකද මේ external wallet එකක් ගොඩක් අවශ්‍ය වෙනවා විශේෂයෙන් decentralized exchanges use කරනවා නම් Binance එහෙම නැත්නම් KuCoin එහෙම නැත්නම් ඒ වගේ exchange centralized exchanges වල නැති coins tokens ඔයගොල්ලන්ට buy කරන්න ඕන නම් අනිවාර්යෙන් මේ වගේ external wallet එකක් වැදගත් වෙනවා. ඉතින් ආරක්ෂාව අතිනුත් central exchange එකකට වඩා මේ වගේ wallet එකක tokens coins කබඩා කරලා තියෙන එක හොඳයි. විශේෂයෙන් exchanges හැක් වෙන්න පුළුවන් ප්‍රවණතාවය වැඩි. ඉතින් ඒ වගේ දේවල් හන්දයි. ඉතින් හැබැයි ඉතින් මේවට coins tokens දාන්න පොඩි fees යනවා. ඒ network එක අනුව මේ fees වෙනස් වෙනවා. ඉතින් වොලට්ස් ගැන කතා කරද්දී කතා නොකරම බැරි වොලට් එකක් තමයි Metamask කියන්නේ. විශේෂයෙන් ඔයගොල්ලෝ laptop එක එහෙම නැත්නම් computer එකක් නම් use කරන්නේ Metamask කියන්නේ ජාම සරල සහ ලේසිම වොලට් එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකට mobile app එකකුත් තියෙනවා. මේකේ වෙබ් වර්ෂන් එක තමයි මම අද කරන්න යන්නේ. මොකද හරිම ලේසි මේක පාවිච්චි කරන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් metamask.io කියන වෙබ්සයිට් එක යන්න. හරියට බලන්න මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ වොලට් එක ගැන ඔයගොල්ලන්ට තොරතුරු හොයාගන්න පුළුවන්. මෙතනින් පොඩි වීඩියෝ එකක් තියෙනවා අවශ්‍ය නම්. ඉතින් මෙතන මේ download කියලා බටන් එක ඔබලා මෙතන hot select කරන්න බලයි. ඉතින් අපි Chrome එකට තමයි දැන් install කරන්නේ. මේක Chrome එකට විතර නෙමෙයි Firefox Brave Edge එකකට use කරන්න පුළුවන්. මම ගොඩාක් recommend කරනවා ඔයගොල්ලන්ට Brave use කරනවා නම්. මොකද මට පෞද්ගලිකව මම Chromeට වඩා Brave browser එක මට ගොඩක් හොඳ performance එකක් දෙනවා කියලා මට තේරෙනවා. මොකද Chrome එකේ සාමාන්‍යයෙන් tab එක පාර ටිකක් වැඩිපුර පාවිච්චි කරොත් ටිකක් කම්පියුටර් එකට ටිකක් RAM එක දරා ගන්න බැරි තත්ත්වයක් එනවා වගේ දෙයක් මට වෙලා තියෙනවා. ඒ හින්දා ඒ වුණාට මම Chrome තමයි පාවිච්චි කරන්නේ. මොකද මගේ අනිත් වැඩ කටයුතු Chrome එකේ කරන්න ඕන නිසා. ඉතින් මේකේ install Chrome to Metamask ගාම අපි යනවා Google Chrome extension එකට. ඒ කියන්නේ මේක extension එකක් විදිහට තමයි මේ wallet එක download වෙන්නේ. ඉතින් මේ web store එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙතනින් add to Chrome කියලා add extension කියලා දුන්නාම මේක Chrome එකට install වෙනවා. ඉතින් තාම check in කියලා තියෙන්නේ. මේකට අපි තප්පර ගානක් දෙමු. මේක download වෙලා Chrome එකට add වෙන්න. හරි. දැන් ආවා Metamask has been added to your Chrome කියලා. ඉතින් ඕගොල්ලන්ට එතකොට බලා ගන්න පුළුවන් මෙතන අපි ඔයගොල්ලන්ට ඊට පස්සේ ආපහු ඔයගොල්ලන්ගේ page එකට ගෙනියනවා extensions page එකට. ඉතින් welcome to Metamask කියලා ඊට පස්සේ මෙතන get started කිව්වම ඔයාට දැන්ට already wallet එකක් තියෙනවා නම් ඒකේ තියෙන seed phrases දාලා මෙතන wallet එකක් import කරන්න පුළුවන්. එහෙම නැත්නම් අලුතෙන්ම wallet එකක් හදාගන්න පුළුවන්. ඉතින් මේකේ create a wallet කියලා දාලා මේගොල්ලෝ අහනවා ඒගොල්ලොන්ගේ Metamask improve කරන්න අපෙන් තොරතුරු ගන්න පුළුවන්ද කියලා. ඉතින් මේක ඕනනම් අපිට no thanks එහෙම නැත්නම් I agree කියලා කියන්න පුළුවන්. මම no thanks කියලා දුන්නා. ඉතින් මෙතන password එකක් ගන්න ඕන characters 8ක් කියලා කියනවා. ඉතින් අපි password එකක් ගහගමු. ඊට පස්සේ මෙතන I have agreed to the terms කියලා create button එක click කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට එනවා පොඩි short tutorial එකක් විනාඩියයි තප්පර 35ක් වගේ. ඉතින් මේකෙදි කියන්නේ secret phrases එහෙම නැත්නම් මේ seed phrases ගැන. ඉතින් ඒ ගැන උගන්වන්න තමයි. ඉතින් ඔයගොල්ලන්ට මේ wallets ගැන දැනුමක් නැත්නම් මේ වීඩියෝ එක බලන්න. දැන් මම මේ ගැන දන්න හන්ද මම මේක ඊළඟ phase එකට skip කරනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට එනවා secret recovery phrase කියලා. ඉතින් මෙතන වචන වගේක් තියෙනවා. ඉතින් මේක click to reveal secret words කියන එක click කරන්න ඕනේ. එතකොට තමයි මේ වචන මට මතක විදිහට 12ක් තියෙන්න ඕනේ. 1 2 3 4 5 6 7 8 9 10 11 12. ඉතින් මේ වචන 12 කාටවත් ඔයා දෙන්න එපා. මේකෙන් තමයි ඔයාගේ wallet එක recover කරගන්න පුළුවන්. ඉතින් මේක copy කරගෙන කොහෙට හරි paste කරගන්න notepad එකක
මොකද ඕගොල්ලන්ට කවදා හරි wallet එක recover කරගන්න වුණොත් මේ වචන ටික අනිවාර්යෙන් අවශ්‍යයි. ඉතින් ඊට පස්සේ ඒක කොහෙට හරි copy paste කරගත්තට පස්සේ මේක next කියලා දුන්නාට පස්සේ මේ වචන ටික ඒ ආපු ඕඩර් එකෙන්ම ඔයා දැන් copy paste කරගත්තනේ. මෙතන ඔයා enter කරන්න ඕන. ඉතින් මම දැන් ටක් ගාලා ඒක enter කරන්නම්. මතක ඇතුව ඒ ඕඩර් එකටම මෙතන දාන්න ඒ වචන ටික select කරන්න. මොකද ඒ වචන ටිකම තමයි මෙතන තියෙන්නේ ජම්බල් කරලා. ඉතින් ඔයා තියෙන්නේ ඕඩර් එකට හරියට ඒක පෙළ ගස්සන්න. මට මෙතන වචනයක් මිස් වෙලා තියෙනවා. ඉතින් ඒක මම ඩ්‍රැග් කරලා මට හදන්න පුළුවන් හරි ඕඩර් එකට එන්න. ඊට පස්සේ confirm කරලා දුන්නාම හරියට ඔයා ඕඩර් එකට හදලා තියෙනවා නම් වචන ටික මේකල්ල මේ වගේ congratulations you have passed the test කියලා මෙහෙම කියලා වගේ security key එක securely තියාගන්න කියලා එනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ all done කියලා ගන්න. ඊට පස්සේ ඒගොල්ලෝ වෙනම section එකක් එවලා ඒගොල්ලොන්ගේ tips දෙනවා. ඉතින් මේ විදිහට තමයි Metamask wallet එකක් හදාගන්න. දැන් මේක තමයි මගේ wallet එක. ඉතින් Metamask කියන්නේ Ethereum එකේ build වෙච්ච wallet එකක්. mainly ඒ වුණාට දැන් අනිත් network වලටත් සමානයි. මෙතන networks එකකින් වලට බලා ගන්න පුළුවන්. Ethereum mainnet එකෙන් තමයි by default තියෙන්නේ. ඉතින් මේ ETH වලින් තමයි තියෙන්නේ. ඉතින් අපිට ETH මෙතන බලා ගන්නත් පුළුවන්. ඉතින් දැන් මේකේ සල්ලි මොකුත් නැහැ. මෙතන පළවෙනිම කරන්න දේවල් තමයි මෙතන පාට මේ accounts කියලා තියෙනවා. ඉතින් මේ තමයි මගේ account එකේ address එක. ඉතින් මේක ක්ලික් කරපු ගමන් ඒක copy වෙනවා. ඉතින් Ethereum base tokens ඔයාලට මේ wallet එකට ගන්න ඕන නම් මේ address එක දීලා ඔයාලට tokens ගන්න පුළුවන් Binance එකෙන් එවනවා නම් මේ address එක දාලා Ethereum base tokens. ඒ වගේම වෙන කාට හරි දෙනවා නම් මේ address එක දෙන්න පුළුවන් Ethereum base tokens ඔයාලට මේ wallet එකට ගන්න. මේකේ මුලින් කරගන්න ඕන දේවල් වගේක් තියෙනවා. අපි ඒකට settings වලට යන්. ඉතින් currency conversion එක English. ඊට පස්සේ primary currency එක Ethereum කියලා තියෙනවා. ඔයා දැක්කා Ethereum. ඉතින් මේක මම නම් පෞද්ගලිකව කැමති fiat currency එකෙන්ම තියෙනවා නම් එතකොට මට ලේසි නැත්තම් මේගොල්ලෝ තියෙන account balance එක Ethereum වලින් තමයි දෙන්නේ. ඉතින් ඒක මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඇඩ්වාන්ස් වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේක සිංක් කරගන්න මොබයිල් එකත් එක්ක. ඒ වගේම අනිවාර්යෙන් මම මේ පාවිච්චි කරන සෙටින් එකක් තමයි ඇඩ්වාන්ස් ගෑස් කන්ට්‍රෝල් කියලා. ඉතින් මේකේ විශේෂත්වය තමයි අපි Ethereum එකේ ගොඩක් දන්නවා ලොකු ගෑස් ෆීස් යනවා. ඉතින් ඒක අපිට ඉක්මනට ට්‍රාන්සැක්ෂන් එක කරන්න ටිකක් ලොකු ෆී එකක් යනවා. ඒ වගේ ට්‍රැෆික් එක යනවා. ඒක ෆී එක වැඩි වෙන්න පුළුවන්. ඉතින් මේ ඇඩ්වාන්ස් ගෑස් කන්ට්‍රෝල්ස් දැම්මම අපි ලොකු ට්‍රාන්සැක්ෂන්ස් කරද්දී ලොකු ගෑස් ෆීස් යනවා නම් මේගොල්ලෝ කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ කන්ෆර්ම් ස්ක්‍රීන්ස් දෙනවා. මෙහෙම මෙච්චර ගෑස් ෆී එකක් යනවා කමක් නැත්ත කරාට කියලා. ඉතින් ඒ වගේ හන්ද මේක මම හිතනවා අනිවාර්යෙන් ඔයගොල්ලෝ ඕන් කරලා තියන්න ඕන කියලා. අනිත් settings නම් එච්චරම ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ ඔයගොල්ලෝ නිතර ඔගේ wallet එකකින් කාට හරි business වලට හරි එහෙම නැත්නම් යම් ගනුදෙනු වලට යවනවා නම් contact list එකක් maintain කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට නිතරම address දාන්න ඕනේ. ඔයාලට add contact දාලා නමක් username එකක් දාලා address එක දාලා public address එක දාලා contact list එකක් හදාගන්න. ඉතින් ওই වගේ දේවල් තමයි තියෙන්නේ. ඉතින් අනිත් දේවල් නම් සාමාන්‍ය දේවල්. මේකේ තව එකක් තමයි දැන් මම කිව්වා මේකේ Ethereum mainnet එකේ තියෙන්නේ. ඉතින් මම මේකේ තව අපිට පුළුවන් වෙන networks add කරගන්න. මම ඒ ගැනත් කියන්නම්. ඊට කලින් දැන් අපි වෙනස් කරපු විදිහට ඔයාලට පේනවා දැන් මේක USDT fiat එකෙන් තමයි පෙන්නන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට tokens add කරගන්න. ඒ කියන්නේ දැන්ට මෙතන Ethereum විතරයි පෙන්නන්නේ. ඉතින් මේකේ ඔයාලට පුළුවන් මේ import token එක ඇතුලේ search කරලා මේ token එක import කරගන්න. ඉතින් මතක ඇතුව බලන්න ඕන හරිම address ඉතින් මේකට තමයි coin market cap මම කතා කරේ. විශේෂයෙන් අපි coin market cap එකට ගියොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම අර කලින් decentralized exchanges වීඩියෝ එකේදී පෙන්නුවා. අපි හැමෝම දන්න coin එකක් ගැන බලමුකෝ. Shiba Inu. ඉතින් මේ වගේ එක නම් coin market cap එකෙම මේ වගේ address එක කරා මෙතන මේ add to metamask කියන එක ක්ලික් කරාම මෙතනින් metamask wallet එක add වෙලා එතනින් add token දුන්නාම එයා automatically add කරගන්නවා. ඉතින් ඒ විදිහට තමයි
දැන් මං ඇඩ් කරගත්තු ටෝකන් එක ඇඩ් කරගත්තා. එහෙම නැත්නම් මේ නැති ටෝකන් එකක් නම් කස්ටම් ටෝකන් දාලා ගොඩක් වෙලාට කොයින් මාකට් කැප් එකේ මේ add to metamask බටන් එක තියෙනවා. එහෙනම් ඒක ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් මෙතන ඔයාලට manually contact address දාලා symbol දාලා ඔයාලට මේක setup කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මේකේ තව කරන්න පුළුවන් දෙයක් තමයි මේ wallet එක ඇතුලේ ඔයාලට තව ඕනනම් accounts හදන්න පුළුවන්. මොකද දැන්ට මේක තියෙන account 1 කියලා මේ විදිහට මේ wallet එක ඇතුලේ තව ඔයාලට හදන්න පුළුවන්. ඉතින් මේ account details ගත්තොත් ඔයාලට පේනවා මෙතන ඔයාලට ඕන නම් නමක් දාන්න පුළුවන්. ඉතින් මම මේකට දාන්නම් learn අපේ channel එකේ නම දාලා මෙතන ටික් එක දැම්මහම ඉතින් මේ address එක මම අර කිව්වා වගේ මේක QR scan කරලා හරි මේ address එක send කරලා Ethereum tokens ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි. එහෙම නැත්නම් එතනින් තව account එකක් ඔයාලට create account දීලා account එකක් add කරගන්න පුළුවන්. විශේෂයෙන් දැන් මේක තියෙන Ethereum mainnet එකේ ඔයාලට ඕන නම් Binance Smart Chain එකට තව account එකක් හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ තියෙන විදිහටම මේ account එක ඇතුලේම ඔයාලට තව Binance Smart Chain එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඒකත් මම ටක් ගාලා පෙන්නන්න. මෙතන ඔයාලට settings වලට ගිහිල්ලා networks මෙතන hat network යටතේ ඔයා යන්න Binance Academy එකේ article එකක් තියෙනවා. ඉතින් මේක Google එකේ search කරලා ගන්න පුළුවන් Metamask connecting Metamask to Binance Smart Chain කියලා. මොකද ඒ Binance බලන්න මේ article එක Binance Academy එකේ මේ article එක තියලා ඒකේ තියෙනවා පොඩි address වගේක්. ඉතින් මේක අපි බලන්න ඕන mainnet එකට තමයි connect කරන්න ඕන. ඉතින් මේකේ තියෙනවා fields 5ක්. ඉතින් මේකේ තියෙන information මේ විදිහටම Metamask එකේ දෙන්න ඕන. network name Binance Smart Chain මේක copy කරගත්තා. මෙතනට දැම්මා. ඊට පස්සේ new RPC URL මෙතන copy කරගත්තා. මේකට දැම්මා. chain ID 56 symbol BNB. ඉතින් chain ID 56 symbol BNB මේව optional වුණාට ඒ ඔක්කොම fill කරගන්න මොකද කෝකටත් හොඳයි. මේ තමන්ගේ සල්ලිත් එක්ක තියෙන ප්‍රශ්නයක් නිසා. මෙතන block explorer URL එකට මේක දාලා මේක save කරන්න තියෙන්නේ. මේක save කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන BNB වලට මේක මාරු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි මේ enter කරපු details හරි. දැන් මේක smart chain එකෙන් තමයි දුවන්නේ. ඉතින් ඔයාලට මෙතන උඩ networks click කරලා බලන්න පුළුවන්. මේක Binance Smart Chain එකේ තියෙන්නේ කියලා. ඉතින් විශේෂයෙන් මෙතන BNB පෙන්වන හන්දා මම හිතන්නේ අපි වරද්දලා නැහැ. ඉතින් මේක තමයි confirm කරගන්න තියෙන විදිය. ඉතින් ඔයාලට tokens send කරන්න පුළුවන් Binance Smart Chain එක හරහා. මේකට එහෙම නැත්නම් ඔයාලට දැන් එතකොට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපිට කලින් තිබ්බ මෙතන ETH SHIB මම ඇඩ් කරගත්තා. ඉතින් දැන් ඒ දෙක නැහැ. මෙතන BNB විතරයි පෙන්නන්නේ. මොකද දැන් මේක තියෙන්නේ Binance Smart Chain එකේ. ඉතින් ඔයාලට මෙතන network එක Ethereum network එකට දාලා ගත්තොත් ආපහු Ethereum මේ net එකේ තියෙන tokens පෙන්නනවා. ඔයාලට ඉතින් මම කිව්ව විදිහට මේක මේ එකම account එකේ පුළුවන්. එහෙම නැත්නම් ඔයා හිතනවා නම් දෙක පටල ගන්න නැතුව දෙක දෙකකට කරන්න ගන්න ඔයාලට මෙතනින් තව create account කියලා දීලා ඒ විදිහට account එකක් හදලා කරන්න පුළුවන්. ඉතින් මේක තමයි Metamask wallet එක. ඒ වගේම තව දෙයක් පුළුවන් ඔයාලට SAP කරන්නත් පුළුවන්. කෙලින්ම ඒ කියන්නේ මම පෙන්නුවා DEX decentralized exchange වලින් කොහොමද wallet එක මේව කරලා SAP කරන්නේ. ඉතින් ඒ විදිහටම exchange එකට නොයා ඔයාලට මෙතනින්ම SAP කරන්න පුළුවන්. අපි කියමු දාලා අපි ආපහු දාමුකෝ ship කියලා අපි හැමෝම දන්න නිසා slippage එක දාලා reviews SAP කරාම ඒගොල්ලෝ තියෙන decentralized exchange වලින් run කරලා අපිට තියෙන එක Ethereum එකකට ගන්න පුළුවන් ship කීයක් ගන්න පුළුවන්ද කියලා දාලා gas fee එක කොච්චරක් යනවද කියලා දාලා මෙතන තියෙනවා 43.66ක්. ඊට පස්සේ මෙතන දානවා max gas fee එක $104ක් වෙන්නත් පුළුවන් කියලා දාලා අපිට දාන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න Metamask එක ගන්නවා 0.8 Metamask fee එකක්. ඉතින් සමහරට ඔයා කෙලින්ම මේක DEX එකෙන් ගන්නකොට චුට්ටක් ලාභ වෙන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝ ඔක්කොම එක තැනකින් කරන්න පුළුවන් හන්දා මෙතන Metamask fee මේ වැඩිපුර ටිකක් fee එකක් වදිනවා. ඉතින් මේක තමයි මේ විදිහට තමයි coins ඔයාලට tokens coins වලට coins වලින් tokens swap කරගන්න පුළුවන්. ඉතින් ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න. මේක තමයි Metamask wallet එක. හරි ලේසි මේක අඳුරගත්තට පස්සේ. ඉතින් coins හරි tokens හරි send කරන්න ඕන නම් මේ විදිහට ඔයාලට public address එක දාලා send කරන්න පුළුවන් ඒ අදාළ token එකේ. අවශ්‍ය මේකේ තව Metamask එකේ තව විශේෂ දෙයක් තියෙන එක මට මේ වෙලාවේ පෙන්වන්න විදිහක් නැහැ.
ඒ කියන්නේ අපි ටෝකන් එකක් සෙන්ඩ් කරද්දී අපිට පුළුවන් සෙන්ඩ් වෙන්න කලින් ට්‍රාන්සැක්ෂන් ප්‍රොසෙසින් එකේ තියෙන ට්‍රාන්සැක්ෂන් එක කැන්සල් කරන්න. ඒ වගේම ට්‍රාන්සැක්ෂන් ඉක්මනට වෙන්න ඕන නම් අපිට මේ ට්‍රාන්සැක්ෂන් ස්පීඩ් අප් කරන්නත් පුළුවන්. ඉතින් ඒවට ගෑස් ෆීස් යනවා. ඉතින් ඔය ගැන තමයි අද කතා කරේ. තව ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. තව වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා මේ ප්‍රශ්න වලින්. මම හිතනවා ඔයගොල්ලන්ට මේක ගොඩක් වැදගත් වෙයි කියලා. එහෙනම් තව වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.